හිට මෙතිවරණ කොමසාරිස්වරයෙකු විදිහට මේ පාර ජනාධිපතිවරණය ගැන මොකක්ද ඔබේ අදහස? මේ ජනාධිපතිවරණය අනිත් ජනාධිපතිවරණ අතර කිසි වෙනසක් නැහැ. එකම වෙනස තමයි අනුප්‍රාප්තික ජනාධිපතිවරේ ඉඳලා ඔහු තරගයට ඉදිරිපත් වෙන්නේ. අනිත් එක බලේ සිටින ජනාධිපතිවරයා හෝ හිටපු ජනාධිපතිවරයෙක් හෝ පිටු වගකීම්වරයෙක් හෝ විපත්තනායකවරයෙක් හෝ ස්වාධීනව තරම් කරන පරිඥාවක්තාව. මීට පෙර මෙතිවරණ හා සාපේක්ෂව ගත්තාම මේ පාර ඔබ දකින විශේෂතා මොනවාද? මේ පාර දැනටම 36 දෙනෙක් කීයක් වෙනවද මැදලා තිබුණ නිසා අපේක්ෂක සංඛ්‍යාව 40ක් විතර වෙන්න ඉඩ තියෙනවා. ඒක එතකොට වැඩිම සංඛ්‍යාව වෙනවා මෙතේ සාමාජිකයෙක්. ඡන්ද පත්‍රිකාව තරම් දිග වුණොත් රජයේ මුද්‍රණාලයටත් මෙතිවර කොමිෂන් සභාවටත් ටිකක් අපහසුතාවලට මුහුණ දෙන්න පුළුවන් වෙයි. අනිත් එක මේ වතාවේ සමාජ මාධ්‍ය වල බලපෑම වෙනදා වැඩි ඊගාට මෙතිවරණ වියදම් නියාමන පත්ත ඒ කියන්නේ අපේ ජීවිතේට දරන්න පුළුවන් වියදම් පිළිබඳව සීමා පැනවීම ඒ වාර්තා ගින් පිළිබඳව නීතිපතිත්වයක් වෙන්නේ බලනවා. නාම යෝජනා බාර ගැනීම හෙට උදේ 11ට අවසන් වෙනවා. ඊට පස්සේ මොකක්ද වෙන්නේ? නාම යෝජනා බාර ගත්තාම 11ට 11 ඉඳලා 11 මාර වෙනවා. ඔන්නම් 9 ඉඳලාම නාම යෝජනා පළවෙනි එක දුන්න වෙලාවේ නම් විරෝධතා දෙන්න පුළුවන්. හැබැයි විරෝධතා නාම යෝජනාවක් 11යි 10යි 59ට බාර දුන්නොත් ලබා දෙන්නේ කුසපත්තද ගියේ පාර ඡන්ද පත්‍රිකාවේ දිගට වඩා මේ පාර ඡන්ද පත්‍රිකාවේ දිග වැඩි වෙයිද? අනිවාර්යෙන් වැඩි වෙයි නේද? ලාභියක් ගියේ පාර දෙපාගේ. මෙහෙම දිග වැඩි වෙනකොට ඡන්ද දායකයින්ට අපහසුතාවයක් වෙන්නේ නැද්ද? ඡන්ද දායකයන්ටත් ඡන්ද ලකුණු හොයාගැනීමේ ගැටලුවක් තියෙනවා. ඉතින් ඔය අපේක්ෂකයෝ යන්නේ වැඩියෙන් ඇවිල්ලා තින්නේ තමන්ම ඉල්ලන්න හරි අනුන්ට සහාය වෙන්න හරි. බැලුම් බැලමටම උතන ඉන්නවා. ස්වාධීනව තරඟ කරන්න හිටපු මන්ත්‍රීවරු 4 දෙනෙක් හෝ 5 දෙනෙක් අනෙක් අයට සහායට දැනටම ඉල්ලනවා. ඒ වගේම අර සදාකාලිකවම ඉල්ලන අපේක්ෂකෝ කීප දෙනෙක් ඉන්නවා. අවුරුදු ගාණක් තිස්සේ පක්ෂ ප්‍රතිපත්තිය උඩ නෙවෙයි තමන්ගේ නම මුද්‍රිත අකුරෙන් දැනගන්න දකින්න කැමතිකම අර ඉල්ලන අයද මන් දන්නේ නැහැ. ඉල්ලන අය. තවත් අපේක්ෂක කණ්ඩායමක් ඉන්නවා ඡන්ද ගන්නා තමන්ගේ දේශපාලන ප්‍රතිපත්ති වෙනුවෙන් ඉල්ලන අය. මමගේ අදහස මේක අඩු කරන්න නම් ක්වොලිෆයින් රවුන්ඩ් එකක් තිබ්බනම් කියන්නේ පොඩ බැලට් පේපර්ස් ගන්න නෙවෙයි තමන්ම කැන්වස් කරලා ඇපිඩවිට් බාර දෙනවා නම් ඔන්ලයින් හරියෙන් නිශ්චිත ෆෝමැට් එකක CD එකකට දාලා බාර දෙනවා නම් ඒ වඩත් මුද්දරට ගාස්තු ගෙවලා අපිට පුළුවන් අර ක්‍රිකට් වල තියෙන ක්වොලිෆයින් රවුන්ඩ් එක ගහනවා වගේ නුසුසු අයින් කරලා ක්වොලිෆයින් අයගෙන් දෙන්නේ විතර අරගෙන සමහර අය ක්වොලිෆයි කරන්න පුළුවන් මිට කලින් ආධිපතිවරු වචෙන් ඉඳලා තිනවද පාර්ලිමේන්තුවේ ශක්තිමත් නියෝජනයක් තියනවද පළාත් සභාවල නැත්තම් පළාත් පාලන ආයතන වලින් සහාය තියනවද කියන වගේ අරගෙන ඒකල ක්වොලිෆයි කරන්න පුළුවන් අනිත් අය ක්වොලිෆයි කරන්න දැන් ගලෙන්න ඕන ඒක කරලා අඩු කරන්නේ නැතුව මේක කරන්න බෑ ප්‍රධාන පෙළේ අපේක්ෂකින් කීප දෙනෙක් ඉන්නා මේ වෙනකොට රටේ ජනතාව දන්නා බොහෝ දෙනෙකු. එතකොට මේ අපේක්ෂකින් අතර සහ රටේ ජනතාව අතර කතා වෙන්නේ දැන් මේ දෙවන තුන්වන මනාප ගැන. දෙවන තුන්වන මනාප කියලා කියන්නේ මොකක්ද? ඒක කොහොමද වෙන්නේ? අපේ මේ ජනාධිපතිවරණයේ ඡන්දය දෙන්න අනතේ කියලා තියෙන්නේ. අපේක්ෂකයන් 3 දෙනෙක් ඉන්නවා නම් ඔවුන්ගේ කැමැත්ත පරිදි 1 සහ 2 කියලා මනාප ලබු කරන්න පුළුවන්. තුනකට වැඩි ඉන්නවා නම් 1 2 3 කියලා අනුපිළිවෙලට මාත් කරන්න පුළුවන්. මනාප දීප අනිවාර්ය නැහැ. ඡන්දය දෙන්න පුළුවන් ඕනනම් එකේ ඉලක්කම් විතරක් මාක් කළා. එහෙම නැත්නම් තමන් කැමති අපේක්ෂකයාගේ නම තියෙන තීරුවේ ඒ ලකුණට ඉදිරියෙන් තියෙන ඉස්සවකාශයේ එකේ ඉලක්කම හෝ කතර විතරක් භාවිතා කළා තමන්ට ඡන්දය දෙන්න පුළුවන්. කතර විතරක් ගැව්වොත් වෙන මොකොත් මනාප දෙන්න යන්න බෑ. කතරේ එකයි අර තමන් ඡන්දය විතරක් දෙනවා නම් වෙන මොකුත් ලියන්න යන්න එපා. ඔබ මනාප දෙන්න කැමති නම් කැමති වඩාත්ම කැමති එක්කනට එක ඊගාවට කැමති එක්කනට දෙකේ ඉලක්කම ඊගාවට කැමති එක්කනට තුනේ ඉලක්කම අර හිස් අවකාශයේ ලියන්න පුළුවන් මේක ප්‍රයෝජනේ තියෙන්නේ පළවෙනියට එන අපේක්ෂකයා 50ක් සහ 1ක් උදාහරණයක් විදිහට ඡන්ද 1000ක් වඩිච්ච තැනක අංශය එකක් නැත්නම් 51ක් නෙවෙයි 51ක් කියන්නේ පංතිය 10ක් පංතිය 10ක් වුණා 501ක්
භාගයක් සහ තව එකක් ගත්තේ නැත්නම් අපට දෙවන සහ තුන්වෙනි මනාපව ගණන් කරන්න වෙනවා. ඒ වුණොත් රේස් එකට යන්නේ කොළඹේ දෙවෙනියයි විතරයි. උදාහරණයක් ලෙස ABCDE කියලා පස් දිනක් හිටියෝ. මම මේක 110,000කට වඩා කරලා තියෙනවා දැන් මටත් එපා වෙලා කියන එක අහන ඉඩත් එපා වෙලා ඇති. ABCDE කියලා ඉන්නා නම් වළංගු ඡන්ද සංඛ්‍යාව 100 නම් ප්‍රතික්‍රියාවයි කරාම A 44යි B 42 නම් C 10යි D 3යි E 1යි නම් 100 බෙදලා තියෙන්නේ රේස් එකේ තියාගන්නේ AB විතරයි. මේක 30යි 31යි 32 වෙලා තිබුණා 30 එළියට යනවා. 31කට වඩා එකක් අඩුයි කියලා නෑ තුන්වෙනිය එළියම තමයි. දැන් තුන්වෙනි එකේ ඡන්ද 10යි. ඒකේ B ගම නම් බලන්නේ නැහැ ඔය පෙට්ටිය වල. C ගම නම් ඡන්ද පත්‍රිකා ගත්තා. ඒ වරක් 4 විතරක් ගහලා තියෙනවා නම් ඒක මනාප නැහැ පැත්තක තිබ්බා. ඒක 1 විතරක් තිබ්බා නම් ඒත් පැත්තක තිබුණා. C 1 ගහලා A හෝ B 2 ගහලා තියෙනවා නම් ඒ වගේ B පෙට්ටිය වල දානවා. හැබැයි C 1 දෙක D ගහලා තිබුණා අපි බලනවා යා තුන ලකුණු කරලා තියෙනවද තුන කාටද තුනක් ලකුණු කරලා නැත්නම් ඒත් පැත්තක තුන ඊට ගහලා තියෙනවනම් ඒත් පැත්තක හැබැයි 100 දෙක D 3 A හෝ B නම් ඒක අර දෙවෙනි මනාපයට සමානයි ඒක යන අර පෙට්ටියට A ගියර D ගියර පෙට්ටිය ඔය ඔක්කොම ටික් කරාට පස්සේ E ගේවත් තරම් D ගේවත් තරම් A ටික් ගත්තට පස්සේ අපි හිතුවෝ A 46යි B 44යි ආවනම් 90යි 90 වැඩි ගත්ත ඒ දෙනවා යම් විදිහකින් B 46යි A 45යි වුණා නම් A 1යි R 4ක් නම් දැන් 91යි 91 46 ගණන් දෙක නම් දිනුවා මේ මනාප එකතු කරලා පස්සේ දෙන්නටම ආවේ 45 නම් මැතිවරණ ෆන්ක්ෂන් සභාව තීරණය කරන පරිදි තුන්දු ඇදලා කැඳක් වැඩි පුර දීලා අර දිනුම තෝරගන්න හිටපු මැතිවරණ කොමසාරිස් හැටියට කියන්න තියෙන්නේ එහෙම නැත්නම් ජේෂ්ඨ පුරවැසියෙක් හැටියට ඡන්දය අපේ අයිතියයි අපේ බලයයි අපේ අඩයි එන්න ඡන්දය දාන්න කැමති කෙනෙකුට ඡන්දය දාන්න වගකීමෙන් යුතුව ඡන්දය දාන්න කල්පනාකාරීව ඡන්දය දාන්න ප්‍රධාන වලට පොරොන්දු වලට දීමුණා වලට සානාධාර වලට ඒවා ගැන හිතන්නේ නැතුව සැමට යුක්තිය සහ යහපත් රටක් හදන්න පුළුවන් පිළිවද හිතලා ඡන්දය දාන්න කැමති කෙනෙකුට ඡන්දය දාන්න ඒ වගේම අනිත් අයට ඉන්න දෙන්න ඒගොල්ලන්ට කැමති අයට ඡන්දය දාන්න අපිට පේනවා ඔබතුමා මේ view කියන සංගමයක් සමග වැඩ කරන මොකක්ද මේ view කියන්නේ view කියන්නේ මැතිවරණ නිරීක්ෂණ සංවිධානය මේක තරුණයන්ගේ විශේෂම තරුණයන් සහ යෞවනයන්ගේ සංවිධානය මේක 2013 මේකේ මව් සංගමයේ වෙච්ච ඒප්‍රියල් association for friendship and love කියන සංවිධානය මූලික කරගෙන උතුරු පළාතේ වවුනියාව යාපනයේ 2013 පළාත් සභාව ඡන්ද විසීම වෙලාවට ඇතුළත් සංවිධානය මේ සංවිධානය ප්‍රතිකරණ කොමිෂන් සභාවේ ලයිස්තුගත වෙලා තිනා 2022 මේ මට ආරාධනා කරා මේ වගේ ජුනි මාසේ මටත් අපේ ඉලෙක්ෂන් එකේ හොඳටම දැනුවත් කෙනෙක් වෙන මොහොමඩ් මාත්මයාට සියුරුනාදන් මාත්මයාට ආචාර්ය නදීක අධමයන්ති මාත්මයාට පීතිත රණසිංහ මාත්මයාට උපදේශකවරු හැටියට වැඩ කරන්න පුළුවන් කියලා මම මේ උපදේශ කමිටුවේ ප්‍රධානී හැටියට වැඩ කරනවා අපි වැඩියෙන් කරන්නේ සිටිසන් රිපෝර්ටින් හන්දපොළ ඇතුළට ගිහිල්ලා නිරීක්ෂණය කරනවා වගේ නෙවෙයි මැතිවරණ පැමිණිලි වෙන දූෂණ නීති උල්ලංඝනය කිරීම ගැන ජනතාවගේ දේශපාලන පක්ෂවල සිවිල් ක්‍රියාකාරීන්ගේ මාධ්‍යවේදීන්ගේ වාර්තා ලබා ගන්නවා ඒවා මැතිවරණ කමිෂන් සභාවට ඉදිරිපත් කරනවා පුළුවන් මට්ටමේ ප්‍රචණ්ඩත්වය ආවොත් සහ වෛරීකතනේ ජාතීන් අතර ආගමික හෝ ඇති වුණොත් මේ ඡන්දය සම්බන්ධයෙන් ගැටලු ඒව වළක්වන්න ක්‍රියා කරනවා පුරවැසියන් සක්‍රීය මැතිවරණ නිරීක්ෂණය වෙනකොට තව අවුරුදු 10කින් 2033 මේක විසිරුව ආරින්න පුළුවන් කියලා අපි බලාපොරොත්තු වෙනවා මේ පැමිණිලි ඔබ දැක්කොත් මැතිවරණ නිරීක්ෂණයේදී මොනාරි වැරදි වෙනවා ඔබට පුළුවන් මැතිවරණ කොමිෂන් සභාවට හරි දිස්ත්‍රික් මැතිවරණ කාර්යාලයට හරි වාර්තා කරන්න එහෙම නැත්තම් අපේ දුරකථන අංක වලට දාන්න පුළුවන් 0117 785 785 0111 7 289 288 ඊට පස්සේ WhatsApp අංක තියෙනවා 077 444 6078 කියන අංකයට WhatsApp කරන්න පුළුවන් නැත්තම් පුළුවන් අපේ ලිපිණය අංක 23
පාසල් මාවත නාවල පාර රාජගිරිය එතන පැමිණිල්ල පණිවිඩ බාර දෙන්න මේ දුරකථන අංකවලින් බාර දෙන්න පුළුවන්.